කවුනගලන්ට ඔන්න ඉතින් මට හිතුණා මගේ රේසින් කරන යාළුවන්ට අලුත් වීඩියෝ එකක් ගේන්න කියලා. මොකද කුඩ කාලෙකින් මට ඔයගොල්ලන්ට අලුත් වීඩියෝ එකක් ගේන්න බැරුණා. ඉතින් මගෙන් දෙතුන් දෙනෙක්ම ඇහුවා ගේන්නේ නැද්ද අලුත් වීඩියෝ එකක් කියලා. ඉතින් මට හිතුණා ඔයගොල්ලන්ට අලුත් වීඩියෝ එකක් අරගෙන එන්න. අද මට හිතුණා ඔයගොල්ලන්ට එක pendant එකක් හදන්න. ඉතින් මේකට අපිට බඩු ටිකක් ඕන. මම ඒ ටික පෙන්නන්නම්. මම මේ ඉන්නේ මගේ රේසින් රූම් එකේ. දවසක මම ඔයගොල්ලන්ට මගේ රේසින් රූම් එකත් පෙන්නන්න. ඒ වගේම ඔයගොල්ලන්ට මේ ශාෂි ජිනානියගේ මගෙත් එක්ක රේසින් කරන අය එකතු වුණා. ඒකට ඒක අන්තිමේදී Sproutgigs වලටම මට අයින් කරන්න සිද්ධ වුණා. මොකද ඒකේ crowd එක Sproutgigs එකේ crowd එක වැඩි වුණා. ඒකින්ද ඉතින් මට ඒකට අයින් කරන්න වුණා. මේ අපේ අලුත් channel එකේ මම දිගටම ඔයගොල්ලන්ට රේසින් මේවා රේසින් items හදන විදිය අරගෙන එනවා. ඉතින් අපිත් එක්ක එකතු වෙලා ඉන්න එහෙනම්. ඉතින් මම දැන් ඔයගොල්ලන්ට පෙන්නන්නම් අපිට මේ pendants ටික හදාගන්න ඕන කරන දේවල්. මම අද මේ pendants හදන්නේ මෙන්න මේ වගේ frames අරගෙන මේව ඔයගොල්ලන්ට order කරලා ගන්න පුළුවන්. මමත් මේ order කරලා ගත්තේ. මැලේසියාවේ ඉන්න කෙනෙකුට නම් Shopee එකෙන් පුළුවන්. ලංකාවේ අයට නම් ඉතින් AliExpress එතකොට තව එකක් තියෙනවනේ මට නම එන්නේ නැහනේ. එතකොට මේ වලට කියන්නේ දේසි මල් කියලා. අද මම මේ දේසි මල් වලින් කලර්ස් දෙක තුනක් මං ගාව තියෙනවා. ඒවත් දාලා අපි ලස්සන pendants දෙකක් තුනක් හදාගමු. මේවා ඔයගොල්ලන්ට order කරලා ගන්න පුළුවන්. මේ ලංකාවේ තියෙනවා පිටරටවල වල ඉන්න අයටත් eBay එකෙන් උනත් order කරලා ගන්න පුළුවන්. ඉතින් මේ වගේ ලස්සන flowers තියෙනවා. ඉතින් අපි බලමු කොහොමද හදන්නේ කියලා. ඒකට අපිට මෙන්න මේ වගේ ටේප් එකකුත් ඕන කරනවා. මම ඒක පෙන්නන්නම් කොහොමද අපි පාවිච්චි කරන්නේ කියලා. ඔයගොල්ලන්ට ටේප් එකක් නැත්නම් මේ වගේ එකක් නැත්නම් කිසි ප්‍රශ්නයක් නැහැ. නිකන් normal ටේප් එකක් හරි ගන්න. එතකොට ඉතින් පුරුදු විදියට මගේ රේසින් එක මේ රේසින් එක 3ට 1 අනුපාතය ඕගොල්ලන්ට තියෙන එක 2ට 1 අනුපාතය හරි 3ට 1 අනුපාතය හරි ගන්න. ඉතින් වැදගත්ම දේ තමයි ඔයගේ රේසින් එක 3ට 1 අනුපාතය වුණත් 2ට 1 අනුපාතය වුණත් මම කලින් කියලා තියෙනවා වගේම හරියට මික්ස් කරගන්න. මික්ස් කරලා විනාඩි 3ක් 4ක් අතර කාලයක් ටිකක් තියෙන්න දෙන්න. ඊට පස්සේ ඔයා ඉතින් රේසින් එක දැම්මට පස්සේ ඔයා දන්නවනේ බබල් සයින් කරගන්න ඒවා මේව කරන්න ඕන පාරට බලලා. මගේ එක 3ට 1 අනුපාතයේ ඒකින්ද මම ග්‍රෑම් 6ක් ඒකෙන් දාගෙන B එකෙන් ග්‍රෑම් 2ක් දාගත්තා. දැන් මේ බලන්න අපි මේක මික්ස් කරාම මේක අර තිබ්බ අපහැදිලි ගතිය ඔක්කොම යනවා. මේ තියෙන බබල්ස් ටිකත් අපි චුට්ටක් වෙලා විනාඩි 3ක් විතර මේක නිකන් තියලා තිබ්බම ඒකත් යනවා. හරි මම දැන් මේ මෙතන තියෙන ෆ්ලවර්ස් වලින් මට ඕන කරන ඒවා අරගෙන තියාගන්න. එතකොට එළියට අරගෙන තියාගන්න. එතකොට වැඩේ කරන්න ගත්තම මට ලේසි. බොහොම පරිස්සමට ගන්න ඕන මේවා හරිම මේ ෆ්‍රෙජයිල් හරි ඉක්මනට කැඩෙන්න බලනවා. ඒක නිසා හරි පරිස්සමට ගන්න ඕන. ඒ වගේම තමයි මේ අපිට ඕඩර් කළ විතරක් නෙමෙයි මේ වගේ ෆ්ලවර්ස්
අපිට ගෙදරම ප්‍රිසර්ව් කරගන්න පුළුවන්. ඒ වගේ කරන ඒවා දෙක තුනකුත් මම ඔයගොල්ලන්ත් එක්ක ෂෙයා කරගන්නම්. අද ඉතින් අපි මේවෙන් කරමු. මගේ ෆ්‍රේම් එක ඒක උඩ තියලා අලව ගන්න තමයි තියෙන්නේ. හරි මම දැන් ඔක්කොම ටික ටේප් එක උඩ අලවගෙන ඉවරයි. දැන් මේ වෙලාවේ මම ඔයගොල්ලොන්ට මගේ රේසින් එක පෙන්නන්න මේ පේනවා හරිම ක්ලියර්. බබල්ස් එක තුනක් තියෙනවා නම් මෙන්න මේ වගේ ගන්න එක අල්ලන්න ටක් ගාලා යනවා. හරි මේකට දැන් ගොඩාක් දාගන්න එපා. මෙන්න මේ වගේ මේකෙන් අරගෙන ටික ටික දාගන්න. දැන් අපිට තියෙන්නේ මෙන්න මේ ෆ්ලවර්ස් ටික ලස්සනට මේ වලට දාගන්න. ඉස්සරහට අපි තවත් මේක ටිකක් බේසික්. ඉස්සරහට අපි ටිකක් වැඩිපුර වැඩ එන දෙකක් තුනක් කරමු. මේ දැන් මම මේ අද පළවෙනි දවසේ හින්දා මේ වගේ දෙයකට ඔයගොල්ලන්ට මේ වගේ එකක් කියලා දුන්නේ. ඊළඟ පාර අපි තව ටිකක් වැඩිපුර දේවල් ටිකක් දාලා ලස්සන්ට සෙට් එකක්ම හදමු. කරාබු දෙකකුයි පෙන්ඩන්ට් එකකුයි එහෙම ලස්සන්ට හදාගමු. අතට මේක හරියම සිම්පල් පොඩි එලිගන්ට් ලුක් එකක් තියෙනවා. ඉතින් මේ වගේ වලට හොඳ ඉල්ලුමක් තියෙනවා. දැන් මේකට අපි මේ ඉතුරු රේසින් ටික දානවා. චුට්ටක් ඉතුරුයි. ඒ ටික දානවා. ආයෙමත් අපි පැය 24කට පස්සේ මම සාමාන්‍යයෙන් පැය 24කට පස්සේ තමයි දාන්නේ. නමුත් පැය 12කට පස්සේ ඔයගොල්ලන්ට ඕන නම් මේක වේලිලා නම් ඩ්‍රයි වෙලා නම් දාන්න පුළුවන්. දෙවෙනි කෝට් එක ඔයගොල්ලන්ට දාන්න පුළුවන්. අනිත් වැදගත්ම දේ තමයි රේසින් ගොඩක් එකපාර හදාගන්න එපා. දැන් මේ දැක්කනේ මම මේ පෙන්ඩන්ට් 6ටම ගත්තේ මගේ රේසින් එකේ අනුපාතය අනුව A එකෙන් ග්‍රෑම් 6යි B එකෙන් ග්‍රෑම් 2යි. ඉතින් හොඳටම ඇති මට. චුට්ටක්වත් නාස්ති වුණේ නැහැ. අපරාධනේ නාස්ති කරන්නේ. එතකොට ඔයා බිස්නස් එකක් කරන කෙනෙක් නම් ඔයාගේ අතින් නාස්ති වුණොත් ඔයාගේ ලාභේ අඩු වෙනවානේ. ඒකින්ද ඉතින් අපිට ආයෙ ඕනනම් කලවම් කරගන්න පුළුවන්. ඒක ලොකු වැඩක් නෙවෙයි හින්දා මුලින් පොඩි ප්‍රමාණයක් කලවම් කරගන්න. මේ තියෙන්නේ අපි හදාගත්ත පෙන්ඩන්ට් ටික. හෙට අපි ආයෙමත් මේකට සෙකන්ඩ් ලේයර් එක දාමු. ඉතින් ඒ වගේම වැදගත් දෙයක් කියන්න ඕන. ඔයගොල්ලෝ දැන් මේකට දාගත්තේ ෆ්‍රෙෂ් ෆ්ලවර්ස් නේ. ඉතින් මේ වෙලාවේ ඔයගොල්ලෝ ගන්න එක අල්ලන්න එපා කොයිම වෙලාවකවත්. මොනවා හරි බබල්ස් තියෙනවා නම් ටූත් පික් එකක් හරි මොකක් හරි අරගෙන අයින් කරන්න. දැන් බලන්න මේ වෙලාවේ නම් මගේ බබල්ස් එකක්වත් නැහැ. ඔයගොල්ලෝ මේ මම ලක් කරලා පෙන්නන්නේ. පේනවනේ? එක බබල් එකක්වත් නැහැ. මේ ඔයගොල්ලෝ මේ දාන මල් මේවා චුට්ටක් මේ රේසින් එක කියව වෙද්දී එහෙට මෙහෙට යන්න පුළුවන්. එතකොට ඉතින් චුට්ටක් බලලා ඒක හරියට ටේස්ට් කරගන්න. එහෙනම් අපි හෙට සෙකන්ඩ් කෝට් එක දාමු. හබි බොයි නම් දැන් කෑම කාලා ගියා. ඉතින් මට තියෙනවා දැන් ඔයගොල්ලන්ට එක චූටි වැඩක් කරන්න. මතකයිනේ මේ පෙන්ඩන්ට් වලට අපි ෆස්ට් ලේයර් එක දැම්මා. දැන් ඒක වෙයිලා තියෙන්නේ මම උදේ නැගිට ගමන් කරේ ඒක බලපු එක තමයි. කොහොමවත් එහෙම නීති අපි මොන හරි හැදුවම ඒක බලන එක තමයි කරන්නේ. ඉතින් ඒක හොඳට වෙයිලා තිබ්බේ. දැන් මම මේ හදන්නේ ඔයගොල්ලන්ට එක සෙකන්ඩ් ලේයර් එක දාන්න. එහෙනම් අපි ඒක දාගමු. හරි. දැන් ඔයගොල්ලන්ට පේන්නේ මගේ වේලුණු ෆස්ට් ලේයර් එක වේලුණු පෙන්ඩන්ට්ස් ටික. මේ පේනවනේ. හොඳට වේල්ලා තියෙන්නේ මේ. හොඳට වේල්ලා තියෙන්නේ කිසි ප්‍රශ්නයක් නැහැ. හොඳටම වේල්ලා තියෙන්නේ.
දැන් අපි මේකට second coat එක දාගමු. උතුරලා යන විදිහට දාගන්න එපා. හිමීට දාගන්න. මට චුට්ටක් හිතෙනවා මෙන්න මේකට මම මේකට තාම second coat එක දැම්මේ නැහැ. මේකට මට හිතෙනවා golden flakes ටිකක් කලවම් කරන්න. මොකද මට ඒක පොඩි අඳුරු පාටක් පේනවා. මෙන්න මේක තමයි මම කියව golden flakes එක. මේකෙන් මේ tooth pick එකකින් චුට්ටක් බින්ද වගේ අරගෙන අපි ලස්සන්ට අපිට ඇහැට ලස්සන විදියට තියාගමු. මේක ඔයාලට බිස්නස් එකක් විදියට කරන්න ඕනේ නැහැ කියලා හිතමු. ඔයාලට නිකන් මානසික සුවයට කියන්නේ දැන් පොඩි තෙරපි එකක් වගේ මේක නිකන් හරියට ඔයාලට ටයිම් යනවා තේරෙන්නේ. ඔයා බැරි වෙලාවත් මෙන්න මේ මං වගේ පිටරටක ඉන්න කෙනෙක් නම් එතකොට ඉතින් අපි ටිකක් තනියෙන් ඉඳ වෙන කාලය වැඩිනේ. ඉතින් ඒ වගේ කෙනෙකුට මේ වගේ දෙයක් ඇත්තටම ගොඩාරියක් හොඳයි. මාර හොඳයි. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලට බිස්නස් එකක් කරන්න ඕනේ නැහැ කියලා හිතමු. ඔයාලට පුළුවන් ඔයාගේ ජුවලරිස් ටික ඔයාටම හදාගන්න. ඒ කොහොම වුණත් ඔයාට මේක නිකන් පොඩි තෙරපි එකක් වගේ. ඉතින් මම නම් කියන්නේ නිකන් කම්මැලි වගේ නම් ගෙදර නිකන් නම් ඉන්නේ. නිකන් ඉතින් පටන් ගන්න. ඊට පස්සේ ඉතින් ඔයාට හිතුනොත් විතරක් බිස්නස් එකක් විදියට කරන්න. එහෙම නැත්නම් අර ඒක හදලා ඉවර වෙලා දකින්න සතුට හරි ෂෝක් එකක් ඉතින්. දැන් ඔයගොල්ලන්ට ඊයේ මම කිව්වා ගන්න එක අල්ලන්න එපා කියලා. අද ඔයගොල්ලන්ට ඕනනම් අල්ලන්න පුළුවන්. මොකද රේසින් තට්ටුවක් දාලා ඒක වේලිලා තියෙන හින්දා මල් හොඳට වේලිලා ඒක රේසින් එකට අල්ලලා තියෙන හින්දා ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මේ දැන් තියෙන්නේ second coat එක දැම්මට පස්සේ ඔයගොල්ලන්ට ඉතින් මේ වීඩියෝ එකකින් ඉඳච්චර ලොකු වෙනසක් පේන්නේ නැහැ. මම ඉතින් ආයෙමත් හෙට මේක dry වුණාට පස්සේ ඔයගොල්ලන්ට පෙන්නන්න. මේක හොඳට දැන් dry වෙලා තියෙන්නේ. මේ දැන් මම දෙවෙනි coat එකක් දැම්මට පස්සේ අපි එහෙනම් මේ ටික ගලවගෙන chain එකට දාගමු. දැන් බය වෙන්න යන්නේ හොඳට dry වෙලා තියෙන හින්දා. තියෙන්නේ ලස්සනට ඇවිල්ලා පොඩක්වත් පිටට ගිහිල්ලත් නැහැ. ලස්සනට තියෙනවා. පිටට ගිහිල්ලා තිබ්බත් ඔයගොල්ලන්ට එක ක්ලීන් කරගන්න පුළුවන්. මේ වැඩේට ඉතින් මට උදව් කරන්නේ මගේ හෙල්පින් හෑන්ඩ් එක. ඔන්න මේක තමයි අපි ගන්න ගුණ්ඩුව. හොඳේ ගුණ්ඩුව නේද ඒකට කියන්නේ. අපි එක චේන් එකක් හදලා ඉවරයි.